හරි අපේ ස්ප්‍රින්ග් බූට් කෝස් එකේ 11 වෙනි වීඩියෝ එක. එතකොට මේකදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉස්සෙල්ලා හැමතැනකම කියවුන එක dependency injection ගැන තමයි කතා කරන්න යන්නේ. dependency injection කියන්නේ මොකක්ද කියලා. පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා මේකේ. එතකොට ඔයගලන්ට මතක ඇති මෙතන student controller කියන එකේදී අපි ඉස්සෙල්ලා වීඩියෝ එකක student repository කියලා මෙතන type එක දාලා මෙහෙම property එකක් දැම්ම මේ student controller වලට. ඒ දාලා අපි all larks constructor කියන එක දැම්ම. දැන්ට ඔයගොල්ලෝ දන්නවා ඇති all larks constructor කියන්නේ මොකක්ද කියලා. මොකද අපි ඉස්සෙල්ල වීඩියෝ එකේ කතා කරා project lombok කියන්නේ මොකක්ද කියලා. ඒකෙන් ආපු එක තමයි මේ all larks constructor කියන්නේ. එතකොට ඒ අනුව අපි බලමු dependency injection මෙතන කොහොමද පාවිච්චි වුනේ කියලා. මුලින් බලමු dependency injection කියන්නේ මොකක්ද කියලා. මම මේ Java T point එකේ පොඩි මේකක් දාගත්තේ. එතකොට මේක තියෙනවා බලන්න. Dependency injection is a design patterns that removes the dependency from the programming code so that it can be easy to manage and test the application. ඒ කියන්නේ මේක ඇවිල්ලා design pattern එකක්. මේක මේ Spring Boot වලට specific දෙයක් නෙමෙයි. මේක design patterns එකක්. මේක coding වල හැමතැනකම වගේ පාවිච්චි වෙනවා. එතකොට මේක අපිට ඒ කියන්නේ programming වල මේ code එකේ තියෙන dependency අපිට අයින් කරන්න උදව් වෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ අපි මෙහෙම බලමු. දැන් ඔයාලට කෝඩ් එකෙන් තේරෙයි. දැන් මෙතන බලන්න ස්ටුඩන්ට් controller එකේ ඔබ්ජෙක්ට් එකක් හදන්න නම් ස්ටුඩන්ට් controller එකේ ඔබ්ජෙක්ට් එකක් හදන්න නම් ඔයාට ඕනේ ස්ටුඩන්ට් repository එකේ ඉන්ස්ටන්ස් එකක් ඕනේ. ඒ කියන්නේ ඔයා මේ ස්ටුඩන්ට් controller එකේ ඔබ්ජෙක්ට් එකක් හදන වෙලාවේ මෙතන all larks constructor දාලා නිසා ඔයාට පුළුවන් වෙන්නේ හැමතිස්සෙම මේකේ ඔබ්ජෙක්ට් එකක් හදද්දී ඒ construct එක all larks නේ. එතකොට මේක තියෙන මෙන්න මේ property එකේ තියෙන value එකත් ඒකට pass කරලා තමයි ඔයාට හදන්න වෙන්නේ. all larks constructor use කරන නිසා. දැන් දන්න ඔයගොල්ලෝ all larks constructor කියන්නේ මොකක්ද කියලා. ඉස්සෙල්ලා වීඩියෝ එක කතා කරා. ඒක බැලුවේ නැත්නම් ඔයාලා playlist එකේ තියෙනවා project lombok කියලා. ඒක පොඩ්ඩක් බලන්න. එතකොට මෙහෙම මේක හදද්දී මේක අනිවාර්යෙන් දෙන්න ඕනි වෙන නිසා මේක දෙනවා කියලා කියන්නේ මොකද? inject කරන්න වෙනවා. මේ dependency එක inject කරන්න වෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන student controller කියන class එකේ student repository කියන class එකේ සම්බන්ධතාවය හදන්නේ කොහොමද? මෙතන තියෙනවා. ඒ සම්බන්ධතාවය හදන්නේ කොහොමද? අන්න ඒ දේ තමයි කියන්නේ අපි dependency injection කියලා. හරිද? දැන් අපි එහෙම නැතුව මෙතන මේ student repository හදලා ඒකේ object එකක් create කරලා එහෙම දෙයක් නෙමෙයිනේ කරේ. මේක Spring වලින් manage කරලා තියෙනවා. ඒක කරන්නේ කොහොමද කියලා බලමු. Spring වල ප්‍රධානම මේ level එකේදී ඔයගොල්ලෝ දැනගන්න ඕනේ dependency injection handle කරන දෙවිදියක් තියෙනවා. එකක් තමයි මේ constructor injection කියලා කියන්නේ. මේක තමයි recommended විදිය. ඒ කියන්නේ ඔයාට ඕනි නම් student controller එකයි student repository සම්බන්ධ කරන්න. මේක student controller එකයි student repository අය නෙමෙයි. අපේ Spring IOC container එකේ Spring container එකේ තියෙන. ඒ කියන්නේ මෙහෙම annotation එකක් දාපු. එහෙම නැත්නම් අපිම හදපු වෙනම එකක් හරි අපේ දැනට Spring container එකේ යදාලා class එකේ instance එකක් තියෙනවා නම් එහෙම ඒව දෙකක් තමයි මෙතන තියෙන්නේ. student controller කියන්නේ student repository කියන්නේ. එතකොට දැන් අපිට ඕනේ student controller එක හදන වෙලාවේ මේක student repository inject කරගන්න. එතකොට දැන් ඔයාලා දන්නවා student repository එත් instance එකක් හැදිලා තියෙන්නේ අපේ IOC container එකේ. student controller එකේ instance එකක් හදන වෙලාවේදී all larks constructor දැම්මම by default මොකද්ද වෙන්නේ? all larks constructor දැම්මම මේකේ තියෙන arguments ඔක්කොටම values pass කරන්න ඕනේ. ඒතර Spring එක අඳුරගෙන ඒ අදාළ value එක මෙතනට inject කරනවා. inject කර නිසා තමයි මෙතන ඒකේ instance එකක් හැදිලා තියෙන්නේ. එතන instance එකක් හැදිච්ච නිසා තමයි ඔයාලට මෙන්න මෙතනින් පහළ හැම method එකම call කරන්න පුළුවන් වෙන්නේ ඒකේ ඇස්සේ තියෙන. මේක කරන තව විදියක් තමයි all larks constructor දැන් මෙතන remove කරපු ගමන් error එකක් එයි. error එකක් එනවා කියන්නේ මේක use කරන්න බැරි වෙනවා. එතකොට මේක කරන තව විදියක් තමයි auto void කියලා annotation එකක් තියෙනවා මෙතන. මේ auto void කියන annotation එක දැම්මම අපිට මේ link කර ගැනීම කරන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ මේ student controller එකයි student repository එකයි connect කරගන්න පුළුවන් වෙනවා. auto void කියන එක දැන් මෙතන පොඩ්ඩක් මෙහෙම mouse එක තියාගෙන හිටියම ඔයගලන්ට පේනවා ඇති. මේ field injection එක එච්චර recommend කරන්නේ නැහැ කියලා මේකෙම suggestion එකක් දෙනවා. constructor injection එක ඒ වෙනුවට භාවිතා කරන්න කියලා කියනවා. ඒක constructor injection එක භාවිතා කරන්න නම් ඔයා use කරන්න ඕනේ. මෙතන දාන්න ඕනේ all larks constructor. එතකොට තමයි මේකේ තියෙන ඔක්කොම args ටිකට values එන්නේ. එතකොට මේකටත් ඒ අනුව
වැලියු එකක් ඉන්ජෙක්ට් වෙනවා ඒ අදාළ කන්ටේනර් එකේ තියෙන වැලියු එක මෙතනට ඉන්ජෙක්ට් වෙනවා. එතකොට බේසිකලි ඔය ටික තමා ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් වල අපිට ප්‍රැක්ටිකල් පැත්තෙන් ගත්තම තියරි පැත්තෙන් නෙමෙයි ප්‍රැක්ටිකල් පැත්තෙන් ගත්තම ඒ ලෙවල් එකට දැනගත්තම ඇති මේක ඔස්සේ කන්ටිනියු කරන්න. එතකොට මං හිතනවා ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් ගැන පොඩි අවබෝධයක් හම්බෙන්න ඇති කියලා. ඔයාලට මේක ගැන වැඩි විස්තර බලා ගන්න ඕනේ. ගැන තියරි පැත්ත ගැන වැඩි විස්තර බලා ගන්න පුළුවන්. මෙතන මේ Java T point එකේ මේක ටිකක් හොඳ කෝස් එකක්. ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් ගැන තියෙනවා, කන්ස්ට්‍රක්ට් ඉන්ජෙක්ෂන් ගැන තියෙනවා. කොහොම වුණත් අර කියන්නේ ප්‍රැක්ටිකල් පැත්තෙන් යනවා නම් ඔයාලා දැනගන්න ඕනේ අපිට කන්ස්ට්‍රක්ට් ඉන්ජෙක්ෂන් කියලා තියෙනවා සහ ෆීල්ඩ් ඉන්ජෙක්ෂන් තියෙනවා. ඒක ඔටෝවයිට් කියලා යූස් කරන්න පුළුවන්. ඒක තමයි මේ වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.